පුතා කුප්පමේනියා කනවා. තුදු පුතා කුප්පමේනියා කෑවා. ආපු තුදු පුතාට කලන්තෙද දැන්? ආපු මත් වෙලාද කොහෙද? සුදු බෝලේ. සුදු බෝලේ. සස කර කර කනවා පුතා. සුදු පුතා කනවා. සුදු මැණික සසයිද? පුතාගේ තුවාල වලටත් ඕක හොඳයි නේද? මැණික් කැටේ. කීයක් හරි දෙන්න මුලක් ගලවලා දුන්නට. ශංකොතේ කොහොමද කන කෑමන? කොහොමද කන කෑමන අම්මෝ? මේවා කෑමම මෙයාට පොඩ්ඩක් මත් වෙනවලු. ඒක තමයි ඔච්චර ආසාවෙන් කන්නේ. කුඩු පොඩ්ඩක් බිව්වා වගේ ඇති ඉතින් අම්මට දෙවි අම්මට දෙවි. මගේ වණ චුටි මැණික චුටි මැණික සසයිද කුප්පමේනියා. ඔය තුවාලෙත් ලෙව කනනේ. හරි හරි. මගේ නැත්ත කොටා. මගේ නැති කොටා. මගේ නැති කොටා. තුති නැති කොටා. තුදු බෝලේ. සුදු මණික. කොල්ලගේ බණ්ඩි ගෙඩිය. සෝරි. මෙයාගේ පුදුම ගෑස් එකක් තියෙන පොඩ්ඩක් ඇල්ලුව ගම. ටුට්ටක් වත් බණ්ඩි ගෙඩිය අල්ලන්න දෙන්නේ. හරි ඉතින්. බඩ පොඩ්ඩක් අල්ලන්නේ. බඩ. අල්ලන්න දෙන්නේ නෑ. තියාගන්න. මාළුකු බණ්ඩි ගෙඩිය. සුදු මැණික. ගෑනු පස්සේ ගිහින් මාංශ වෙලා ඉන්නේ මය පණ. අරේ දැන් ඔය මත් වෙලා ඉන්නේ මෙයා. ආයි පුතේ. ආබෝ. කාපන් ඉතින් පෙරලි. මේ හංකෑලි මෙයා ගැලවෙන්නෙත් නෑ තාම. අලියල්ලලා. සුදු මැණික. මගේ තුති මැණිකගේ බණ්ඩි ගෙඩිය. තොඩි. ඕකේ. පාත්තමට ඉන්නකෝ. හරි. ආයෙ ඕනේ නෑ. නෙට්ට. අනේ උඹගේ නැටි කොටේ.